welcome to my YouTube channel. Ada me edinne Emirates Mall එකේ තියෙන skill buy එක. අතුලේ ගොඩක් activities තියෙනවා. අපි අද ගිහිල්ලා බලමු අතුලට කොහොමද වෙන්නේ කියලා. අපිට ඕන ජැකට් ටික බූට් ඔක්කොම මෙතන ගන්න පුළුවන්. ඒවා ටිකට් එකට හම්බ වෙනවා. හැබැයි ස්කී කරන්න ඕන දේවල් වලට නම් වෙනම පේ කරන්න වෙනවා මෙතනදී. අපි දැන් යන්න හදන්නේ මෙතන තියෙනවා ස්නෝ පාර්ක් එකක්. ඇතුලේ ඒගොල්ලෝ කිව්ව විදිහට -6ක උෂ්ණත්වයක් තමයි තියෙන්නේ. අපි ගිහලා බලමු ඇතුලේ. මේක තියෙන්නේ Emirates Mall එක ඇතුලේ උදේ 10 ඉඳන් රෑ 10 වෙනකම් මේගොල්ලෝ විවෘතව තියෙනවා. ඒ වගේම තමයි මේගොල්ලන්ගේ මේ ජැකට් මේ ඔක්කොම මේගොල්ලන්ගේ ෆ්‍රී හම්බ වෙනවා. ඕගොල්ලන්ට ඕනනම් මේ ග්ලව්ස් දෙකක් විතරයි මෙතෙන්ට ගේන්න ඕනේ. මේස් දෙකේ ඉඳන් ඔක්කොම මේගොල්ලෝ නිකන් දෙනවා. පැකේජ් ගොඩක් තියෙනවා. ඉතින් ඕගොල්ලෝ බලලා ඕගොල්ලන්ට කැමති පැකේජ් එකක් ගන්න පුළුවන්. ඇවිල්ලා මෙන්න මේ ස්ලොප් එකේ තමයි යන්න හදන්නේ. මේ බෝඩ් එක තියලා අපි ගිහලා බලමු. ඒක හයියෙන් යනවා කියලා කියනවා. කොහොම වෙයිද දන්නේ. කලක් කට්ටියට ඩුබයි ගියාම හිතන්න පුළුවන් මේක කාන්තාරයක් විතරයි කියලා. එහෙම නෙමෙයි. ඒවිලා බලන්න පුළුවන්. මේ හිම තියෙනවා, අයිස් තියෙනවා. ඒගොල්ලන්ට අනුව මේක -6ක විතර උෂ්ණත්වයක් තමයි මේ වෙලාවේ තියෙන්නේ. අපි දැන් මේ යන්නේ මෙතන තියෙනවා තව රයිඩ් එකක් ස්නෝ බම්පර් කියලා. බලමු මේක කොයි වගේ බම්පර් එකක් වේද දන්නේ නැහැ. කියලා බලමු. දැන් නම් මේක ඇතුලේ පට්ට සීතලයි. මේක අදගෙන හැබැයි උඩට යන්න ඕනේ. කලින් පාර යාළුවොත් එක තමයි උඩට ගියේ. දැන් මේ පාර මම තනියෙන් මේ තනි ටියුබ් එකේ යනවා. ඒ කියන්නේ ඒතර මේගොල්ලෝ කිව්වා හැමෙද්දී තව ටිකක් හයියෙන් උඩට එන්න පුළුවන් කියලා. කියලා බලමු. දැන් පාට සීතලයි. මම මේ එක ග්ලව්ස් එක ගලවලා ඉන්නේ. මේ මොකද මේ කැමරා එක යූස් කරන්න අමාරු ග්ලව්ස් එක දාගෙන.
අපි දැන් මෙතන තියෙන මේ බෝල එක ඇතුලේ යන්න හදන්නේ. බලමු මේ එක්ස්පීරියන්ස් එක කොහොම වේද කියලා. දැන් මේ වර කැමරාවත් අරගෙන බෝලේ තුලට රිංගන්න යන්නේ. දැන් උඩට ගිහිල්ලා උඩ තිබ්බ ඒගොල්ලන්ගේ ඇක්ටිවිටීස් ටික ඔක්කොම කරලා මම පට සීදරයි ගහනවා. ඔයගලන්ට ඩිරාම් 150ක් වගේ වියදම් කරලා එන්න පුළුවන් මේ ස්නෝ පාර්ක් එක ඇතුළට. අපි ඔයගලන්ට අර චෙයා ලිෆ්ට් එක එහෙම කරන්න ඕන නම් ඔයගලන්ගේ ඩිෆරන්ට් පැකේජ් තියෙනවා. ඒවෙන් කරගන්න පුළුවන්.